සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අස්වැසුම ප්‍රතිලාභීන්ට සුබ ආරංචියක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් ඔයාලා ඊට කලින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. පහළින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට පුළුවන් ඔයාලට මගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊයේ දින ඒ කියන්නේ 2026 ජූලි 8 වෙනිදා පළවෙනි අදියරේ අයගේ අස්වැසුම් මුදල් සිස්ටම් එකට දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ අස්වැසුම මේ මාසේ හම්බ වෙනවද නැද්ද කියලා දැනගන්න දැන්මම සිස්ටම් එකට ගිහිල්ලා බලන්න ඔයාලගේ මුදල් වැටිලාද තියෙන්නේ කියලා. සිස්ටම් එකට මුදල් වැටිලා නැත්තම් ඔයාලට මේ පාර අස්වැසුම මුදල් හිමි වෙන්නේ නැහැ. ඒ කියන්නේ පළවෙනි අදියරේ ඔයාලා මේ වෙද්දි අස්වැසුම් ප්‍රතිලාභීන්ගේ එකෙන් අයින් කරලා තියෙන්නේ. එතකොට ඉතින් ආයෙ හදාගන්න පුළුවන්ද මොකද කියලා පස්සේ මම වීඩියෝ එකක් අරගෙන එන්නම්. දෙවෙනි අදියරේ අයටත් ළඟදිම අස්වැසුම් මුදල් සිස්ටම් එකට දායි. එතකොට මං ඔයාලට ඒ ගැන දැනුවත් කිරීමක් කරන්නම්. ඒ වගේම බැංකුවෙන් සල්ලි ගන්න පුළුවන් වෙන්නේ කවද්ද කියලත් මං වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් බොහොම ස්තුතියි දිගටම මාත් එක්කම රැඳිලා ඉන්න.